ඉතින් ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයාලා අද මං කතා කරන්න යන්නේ ලංකාවේ දැනට රුපියල් 40,000කට 45,000කට වගේ අඩුවෙන් මිලදී ගන්න පුළුවන් සුපිරිම සුපිරි ෆෝන් පහක් ගැන. ඉතින් අද අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් අපි ලිස්ට් එකේ පළවෙනියටම තියෙන්නේ මෙන්න මේ සුපිරිම සුපිරි ෆෝන් එක Honor X5b කියන සුපිරි ෆෝන් එක. ඉතින් මේකේ 4GB RAM එකක් එක්ක 64GB ROM එකක් තියෙන සුපිරි ෆෝන් එකක්. ඉතින් මේ ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 28,000ත් 30,000ත් අතර මුදලකට. ඉතින් මේ ෆෝන් එකේ ෆන්ක්ෂන්ස් ගැන කතා කරොත් සුපිරිම ෆන්ක්ෂන්ස් ටිකක් තියෙනවා. කැමරා තුනක් තියෙනවා. ෆ්ලෑෂ් ලයිට් එකත් එක්ක මේ ෆෝන් එක සුපිරිම සුපිරි ෆෝන් එකක්. ඉතින් දෙවනියට තියෙන්නේ Redmi A3 කියන සුපිරි ෆෝන් එක. ඉතින් මේකේ 3GB RAM එකක් සහ 64GB ROM එකක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට ලබා ගන්න පුළුවන් රුපියල් 30,000ක් 35,000ක් අතර මුදලකට. ඉතින් මේක Redmi ලාගේ සුපිරි ෆෝන් එකක්. මේකේ AI කැමරාවක් තියෙනවා. ඉතින් මේකේ ෆන්ක්ෂන්ස් ටික මං යටින් දාන්නම්. එහෙනම් ඉතින් තුන්වෙනියට අපේ ලිස්ට් එකේ තියෙන්නේ Oppo A16 කියන මෙන්න මේ සුපිරිම සුපිරි ෆෝන් එක. ඉතින් මේක 6GB RAM එකක් සහ 128GB ROM එකක් එක්ක මේක මිලි ඇම්පියර් 5000ක බැටරියක් එක්ක ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 30,000ත් 35,000ත් අතර මුදලකට. ඉතින් මේක සුපිරිම සුපිරි ෆෝන් එකක්. ඉතින් මේකේ කලෙක්ෂන් එක අපි පෙන්නන්නම්. ඉතින් හතරවෙනියට අපේ ලිස්ට් එකේ තියෙන්නේ මෙන්න මේ සුපිරිම සුපිරි Samsung ආයතනයේ ෆෝන් එකක් වෙන Samsung A04 කියන සුපිරිම සුපිරි ෆෝන් එක. ඉතින් මේකේ 3GB RAM එකක් සහ 32GB ROM එකක් තියෙන්නේ. ඉතින් මේකේ ස්පේස් නම් පොඩ්ඩක් මදි. ඉතින් මේකේ ගාන ගැන කතා කරොත් මේක 28,999ක් වගේ මුදලකට ඔයාලට ඕනෑම ෆෝන් ෂොප් එකකින් මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් අද අපි අන්තිම ෆෝන් එක විදිහට කතා කරන්න යන්නෙත් Honor brand එකේම ෆෝන් එකක් වෙන Honor X6b කියන ෆෝන් එක. ඉතින් මේකේ 6GB RAM එකක් සහ 128GB ROM එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් රුපියල් 40,000ත් 42,000ත් අතර මුදලකට. ඉතින් මේ ෆෝන් එක තමයි අපේ අන්තිමේටම තියෙන ෆෝන් එක. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයා මේකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් කරගෙන යමු.